කරුණාවන්ත තොප්පි වෙළෙන්දෙක් ගමෙන් ගමට ගිහින් හමුවෙන හැමෝටම පාට පාට තොප්පි වික්කා. ගොඩක් දුර ඇවිදලා මහන්සි හිතුණ නිසා තොප්පි වෙළෙන්දා ලොකු සැවනක් තියෙන ගහක් යට ටිකක් විවේක ගන්න හිතුවා. ඔහු නිදාගෙන ඉන්න අතරේ සෙල්ලක්කාර රිලව් රංචුවක් ගහෙන් බැහැලා ඇවිත් පාට පාට තොප්පි ටික දිහා බලාගෙන හිටියා. රිලව් ඒ තොප්පි දාගෙන හරිම සතුටින් ආයමත් ගහට නැග්ගා. තොප්පි වෙළෙන්දා ඇහැරෙනකොට රිලව් ටික එයාගේ තොප්පි දාගෙන ඉන්නවා දැකලා හොඳටම පුදුම වුණා. රිලව් මිනිස්සු කරන දේවල් ඒ විදිහටම කරන්න කැමතියි කියලා එයාට මතක් වුණා. එයාට නියම උපායක් කල්පනා වුණා. එයා තමන්ගේ තොප්පිය බිමට විසිකළා. රිලව් ටිකත් එයාව අනුකරණය කරලා තොප්පි ඔක්කොම බිමට දැම්මා. තොප්පි වෙළෙන්දා එයාගේ තොප්පි ටික අහුලගෙන හරිම සතුටු හිනාවකින් ආයෙමත් එයාගේ ගමන පිටත් වුණා..